කරන්නවත් හිටියනම්. මොකද ඔය ඇඹරෙන්නේ? මලේ මේක කඩෙන් අරන් එනවකෝ. ඒයි ලැජ්ජ නැද්ද ඔය ගෑනුන්ගේ ඒවා අරන් යන්න? මේකට ඇයි අයියේ ලැජ්ජ වෙන්නේ? එතකොට බාර් එකට ගිහිල්ලා බොණ්ඩ අරන් එද්දි ලැජ්ජ හිතෙන්නේ නැද්ද? මේක ගෑන් ළමයින්ට ස්වභාවිකව වෙන දෙයක්. ඉතින් ඒකට මොකටද ඇයි ලැජ්ජ වෙන්නේ? අක්කේ මෙයා Thank you මල්ලි. අක්කේ ඕනි දෙයක් කියනවා මට ලැජ්ජ වෙන්නේ නැතුව. මං ඉන්න ඕනි ඕනි දෙයකට. හරි මල්ලි.